ආ ට්‍රක් පැන්නා. ආදි ශිෂ්‍යයන්ගේ තරගය ට්‍රක් පැන්නා. පෙරදා විද්‍යාලයේ ක්‍රීඩා පිටිය තුළ දස් කම්පය විස් කම්පය ආදරණීය ආදි ශිෂ්‍යයන් තමයි අද දවසේදී මෙලෙසින් තරඟ වදිනු ලබන්නේ. ඒ අනුව හොඳ තරගයක් ලබා දෙනවා. ජව සම්පන්න පරිමොහොතේදී පළවෙනි අශ්ව මාරුව ඉතාමත් දක්ෂ අයුරින් සිද්ධ වුණා. ඒ අනුව හොඳ ලිපිය තරඟ වදිනවා මේ මොහොත වන විට. මදි මදි. ගැම මදි. කෑවා. ලැජ්ජ වෙන්න එපා. එහෙම ලැජ්ජ වෙන්නද ලැජ්ජාද යන්නේ මෙතන? එහෙම දෙයක් නෑ. ඉතාමත් දක්ෂ අයුරින් සියලු දෙනාගේ නිවාස කුඩි පරීක්ෂා කිරීම මේ මොහොත විට විනුශ්‍රී මඩුල්ල අවසන් අදියර වෙත ගමන් කරමින් තිබෙනවා. විජය නිවාසය තිස්ස නිවාසය තමන්ගේ නිවාස කොටි වෙත ලකුණු ලබා දෙමින් අවසන් අදියර සාකච්ඡා මට්ටමකින් අනතුරු වෙනවා. ඒ අනුව මේ මොහොතේදී නිමාව දකිනවා ආදි ශිෂ්‍යයන්ගේ තරගයයි නිමාවයි. අපේ කාරුණික ඇරයුම හැකි ඉක්මනින් තරග ශිෂ්‍යයන්ගේ තරගය ඉතාමත් සාර්ථක ලෙස නිම කරන්නට අපේ ආදි ශිෂ්‍යයන් අපිට සහයෝගය ලබා දුන්නා. කොහොමද ගැම්ම? අපි ඈ? ඉතාමත් අගය කරන.